මේ තියෙන්නේ වගේ බැන්දියා. උඩුගමට යන්න හදන්නේ. උඩුගම ගිහිල්ලා දැන් කෙනෙක් ඉන්න යාගෙදර නැවතිලා වෙස්ට් අරගෙන අපි යනවා කොළඹ. රෑන්න දෙයක් තුනක් රෑන්න දෙයක් බැලුවා. सामान्य मानव बाइक कनेक्ट करना है. ඉතින් ගෝල් ෆෝට් වලින් පස්සේ මට මගේ කිසිම vlog කරගන්න විදියක් තිබ්බේ නැහැ. මගේ GoPro එක ඩෙඩ් වුණා. ඩෙඩ් වුණාට පස්සේ මම GoPro එක දිගටම පවර් බැංක් එකේ තිබ්බේ උඩුගමට යනකම්. ඊට පස්සේ මට රෙකෝඩින් කරගන්න වෙනවා. මම ඩ්‍රෝන් එක විතර ෆ්ලයි කරා වුණාට මේ ඔය ඉස්සරහට මම දානවා බලන්න ජංගල් බීච් එකේ ෆුටේජ් එකකුයි ජපාන් සාම විහාරේ ෆුටේජ් ටිකකුයි. මම මේ දැන් යන්නේ Southern Expressway entrance road එකේ. මේ එක ගිහිල්ලා මම කෙලින්ම දානවා ගෝල් උඩුගම road එකට. ඒ දාලා කෙලින්ම යනවා මේ මාර ලස්සන කැලයක්. මේ ඇතුලේ ඔයගොල්ලන්ට මේ ඉස්සරහට මේ මේ ඔය Google Maps එකේ ගහලා බලුවොත් ගෝල් උඩුගම road කියලා අන්නේ පාර ඉස්සරහට හම්බුණා කොට්ටව කැලේ. කොට්ටාව කැලේ නෙවෙයි කොට්ටව කැලේ. මේක තමයි මාරම ලස්සන peaceful ride එකක් තියෙනවා. කූල් එකක් තියෙන්නේ මේකේ. අනිකලේ මැද්දෙන් යන්න තියෙන මාර ලස්සනක් තියෙනවා.
මේකට තමයි කියන්නේ travel කියලා. ඒ තනියම එන්න ඕනේ. විදිහට. Udugama පාරේදී හම්බ වෙන්නේ. එතන නාත්තල කොට දාගන්න ඕනේ. ඉතාලි යන්න. යනවා ඉවරයි. ඒ හරියෙන් වාරට පාරෙන් අයින් කරගත්තා නම් හරි. ඔතන දාගන්න. දුව ලස්සනක් තියෙන්නේ. මේ තියෙන්නේ වගේ බැන්ඩියා. මේවත් දෙක කුරුමිනියයි කුරුමිනියයි දැලිලා.
ඉන්නේ? මෙතනනේ. ඒ කියන්නේ ඇල්ලත් පේනවද? ඔව් ඇල්ල ඉතින්ට පේන්නේ අරින් යන්න ඕනේ. ඒ කියන්නේ මේ ඩ්‍රෝන් එකේ දැම්මොත් පේන්නේ නේ. උඩින් නෑ දැන් නෙමෙයි ගෙදරට ගිහලා දාන්න. මෙතන දාන්න බෑ කොහොමද? දෙවනි දවසේ වීඩියෝස් ටික මම මෙතන මගේ GoPro එකේ මයික් එකට ගහලා තිබ්බ මේ ස්පොන්ජ් කෑල්ල අර අන්ඩර්වෝටර් දාපු හින්දා සම්පූර්ණයෙන් ගැලවිලා ගියා ටික. හින්දා පොඩ්ඩක් ඔඩියෝ ක්වලිටි එක සම්පූර්ණයෙන් නැති වුණා. සම්පූර්ණයෙන් කියන මම කියන කිසි දෙයක් ඇහෙන්නේ මේ වින්නොයිස් විතරයි ඇහෙන්නේ. ඒ හින්දා මේකට පොඩ්ඩක් සෝරි. ළඟට ඔයගලන්ට මෙතන මේ ගඟක් වෙන්නේ. ඒ ගඟ තමයි ගින් ගඟ. ගින් ගඟ මේ දවස්වල වේල්ලා පොඩ්ඩක් වතුර අඩුයි. මේ එනට මාර ලස්සනක් තියෙන මාර ක්‍රිස්ටල් ක්ලියර් වතුර ටික එහෙම. අංගන්ට බැලුවම තේරෙයි. දවසක් විතර යනවා ඇවිදින්න මේකේ ඒ ගෑම යන අවල තමයි ඉන්නවා හරි එලා මදි එක ඔව් මෙතනින්ද දැන් යන්න ඕනේ නෑ නෑ අපි දැන් යන්නේ මෙහෙ මේ අර වැවටන කෙලින් ඔව්